Hello everyone. අදත් මම ඇවිල්ලා ඉන්නේ Lightroom software එක පාවිච්චි කරලා quick edit එකක්. එහෙම නැත්නම් quick color grade එකක් කරගන්න හැටි ඕගොල්ලන්ට කියලා දෙන්න. ඕගොල්ලෝ දැකලා ඇති මෙන්න මේ විදිහේ bright ඒ වගේම vivid ඒ කියන්නේ විචිත්‍ර වර්ණ තියෙන Lightroom edits ඕගොල්ලෝ ඕන තරම් දැකලා ඇති. සමහරවිට mobile එකේ එහෙම presets එමත් මේකට download කරන්න තියෙනවා. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ මෙන්න මේ වගේ තියෙන photograph එකක් මෙන්න මේ වගේ look එකක් ගන්න පුළුවන් විදිහට Lightroom එක පාවිච්චි කරලා bright and vivid edit එකක් කරන්න කොහොමද කියන එක. හරි මම අද edit එක ඔයගොල්ලන්ට demo කරලා පෙන්නන්න use කරන්නේ මෙන්න මේ photograph එක. මේ photograph එක ඔයගොල්ලන්ට බලුවම පේනවා ඇති මේක ටිකක් එච්චරම colourful photograph එකක් නෙවෙයි, ටිකක් සාමාන්‍ය colours තමයි තියෙන්නේ. oranges සහ red කියන colour එක ටිකක් වැඩියෙන් තියෙනවා. ඒ වගේම green colour එකේ mix එකකුත් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් vivid colour edit එකකට යනවා නම් සාමාන්‍යයෙන් orange colour එක, green colour එක, red colour එක, yellow වගේ colours ටිකක් වැඩියෙන් තියෙනවා නම් ඒ photograph එකේ look එක ටිකක් හොඳට එනවා. ඒක නිසා තමයි මම මේ photograph එක choose කරගත්තේ. ඉතින් අපි බලමු කොහොමද මේක adjustments කරගෙන යන්න කියලා. මුලින්ම Lightroom එකේ මේ photograph එක edit කරන්න open කරගත්තට පස්සේ අපිට adjust කරන්න පුළුවන් පොඩ්ඩක් මේකේ white balance එක හදාගන්න පුළුවන්, ටිකක් අපිට manage කරගන්න පුළුවන් level එකට. මට පොඩ්ඩක් කැමති මේක ටිකක් warm පැත්තට ගෙනියන්න පුළුවන් නම් හරි. මම මෙන්න මේ warm පැත්තට අපේ white balance එක පොඩ්ඩක් වෙනස් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මේ sample edit එකේ result photograph එක මීට කලින් දැක්ක. ඒක දැක්කම ඔයගොල්ලන්ට මතක් වෙනද මේකේ ටිකක් bright ගතියක් තියෙනවා. ඒ කියන්නේ ඊටාත්ම ආලෝකමත් ගතියක් තියෙනවා. මේ preset එකට අපි අත්‍තරම කියන්නේ bright and vivid කියලා. ඒ කියන්නේ exposure එක ටිකක් වැඩි. ඒකින්ද අපිට සිද්ධ වෙනවා මේකේ exposure panel එකට ගිහිල්ලා exposure එක මෙන්න මේ විදිහට පොඩ්ඩක් වැඩි කරගන්න. මම මේක ගොඩාක් වැඩි කරන්න යන්නේ නැහැ. දැන්ට detail පොඩ්ඩක් මෙහෙම loss වෙන විදිහට ළඟට වගේ ගෙනල්ලා ඒක නවත්ත ගන්නවා. ඊට පස්සේ මම ඊළඟ edits ටික කරගෙන යන තමයි ලෑස්ති වෙන්නේ. මෙන්න මේ විදිහට exposure එක adjust කරා. ඊට පස්සේ සාමාන්‍යයෙන් bright and vivid edit එකකදී සාමාන්‍යයෙන් dark areas ඒ කියන්නේ shadow areas ඉතාමත්ම අඩුවෙන් තමයි තියෙන්නේ. ඉතින් ඒක නැති කරගන්න ඒ ක්‍රමය ඒ look එක ගන්න අපි මොකද කරන්නේ? මෙන්න මෙහෙම shadows ටිකක් වැඩි කරනවා. මෙන්න මේ විදිහට shadows areas light up කරගන්න. හරි. shadows area එක මම සම්පූර්ණයෙන්ම වගේ වැඩි කරා. එහෙම වැඩි කරාම අපි කලින් තිබ්බට වැඩිය ගොඩක් මේ වෙනකොට light up වෙලා තියෙනවා photograph එක. ඔයගලන්ට මේකේ before and after look එකක් මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි අපි පටන් ගත්තේ. දැන් අපි මේ වෙනකොට මෙන්න මෙතනට තමයි දැනට ඇවිල්ලා ඉන්නේ. ඉතින් දැන් මේ වෙනකොටත් මේකේ brightness එක ටිකක් වැඩි. ඒ වගේම vivid ගතියත් යම් කිසි ප්‍රමාණයකට වැඩි වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ මම මොකද කරන්නේ? මම යනවා tone curve කියන adjustment එකට ගිහිල්ලා අපි මේකේ පොඩ්ඩක් තව මේ dark areas තව පොඩ්ඩක් තියෙනවා. මේවටත් මම පුළුවන් තරම් highlights ටිකක් add කරගන්න තමයි බලන්නේ. ඒක කරන්න මම මෙන්න මෙහෙම tone curve එකේ පොඩි adjustment points තුනක් mark කරලා මේකේ අන්තිම කොන, ඒ කියන්නේ මේ තියෙන්නේ shadow areas අන්තිම කොනෙන් පොඩ්ඩක් මේක වැඩි කරනවා. right? චුට්ටක් විතර වැඩි කරනවා. වැඩි කරාම මෙන්න මේ විදිහට adjust කරාම හරි මේ තියෙන්නේ. දැන් මේකේ තිබ්බ dark areas වල තිබ්බ darkness එකත් පොඩ්ඩක් වැඩි වෙලා ඒකේ dataත් දැන් පොඩ්ඩක් recover වෙලා තියෙනවා. අපි දැන් photograph එකේ මෙන්න මේ level එකට අවිල්ලා තියෙන්නේ. දැන් අපි තව පොඩි colors වල adjustments ටිකක් කරගන්න යන්නේ. ඒකත් එක්ක තමයි ගොඩක්ම දැන් vivid කියන look එක එළියට ගෙන්න හදන්නේ colors adjustments වලින්. මේක කරන්න මම යනවා HSL/color, ඒ කියන්නේ hue, saturation, luminosity/color කියන slider එකට යනවා. මේකට ගිහලා බලනවා මොනවද අපිට change කරන්න පුළුවන් කියලා. හරි. මේකේ ගොඩක්ම orange colors තියෙනවා, green colors තියෙනවා. ඒතකොට ඒ දෙකට තමයි ගොඩක්ම change එක එන්නේ. මම මේකේ මුලින්ම කරන්නේ orange color එක pick කරනවා. pick කරලා මේකේ hue එක අත තියන්නේ නැහැ. නමුත් saturation එක චුට්ටක් අඩු කරනවා. මොකද saturation එක චුට්ටක් අඩු කළා තමයි ඊළඟට මේ skin tone එක හදාගන්න පුළුවන්. හරි. saturation එක අඩු කරා. දැන් මම skin tone එක vivid bright look එකක් ගන්න යන්නේ. මේක කරන්න මම luminance කියන එක වැඩි කරනවා මෙන්න මේ විදිහට. ඔන්න පේනද luminance කියන එක වැඩි කරනකොට මේ skin එකේ තියෙන brightness එක වැඩි වෙනවා. ඒ වගේම skin එකේ තියෙන fairness එකත් ඒ වගේම වැඩි වෙනවා. ඉතින් මේක කරගත්තේ මම orange කියන color එක adjust කළා. ඊට පස්සේ මම මොකද කරන්නේ? yellows වලට ගිහිල්ලත් yellows උත් පොඩ්ඩක් මේ විදිහට වැඩි කර ගන්නවා. brightness එක luminosity එකෙන් saturation එක ගන්න චුට්ටක් විතර වැඩි කරලා තියාගත්තත් කමක් නැහැ. හරි. ඊට පස්සේ greens වලට යනවා. greens වල saturation එක වැඩි කරනවා. luminous ගතියත් ටිකක් වැඩි කරනවා bright වෙන්න. ඒ වගේම මට හිතෙනවා මේකේ green color එක පොඩ්ඩක් fall green පැත්තට තියෙන. ඒකින්ද මම මේක vivid green පැත්තට මෙන්න මේ විදිහට අරගෙන එනවා. right. okay. සමහර විට ඕගොල්ලන්ට දැන් ටිකක් මතක් වෙනවා ඇති ටිකක් mobile එකේ තියෙන presets වල එහෙම සමහරලාට මෙන්න මේ වගේ look එකක් තියෙනවා. හරි. මෙන්න මේක තමයි දැනට වෙලා තියෙන photograph එකට මේ වගේ dark ටිකක් underexposed වෙච්ච photo එකක් මේ වෙනකොට මේ විදිහේ bright look එකකට vivid look එකකට ඇවිල්ලා තියෙනවා. හරි. දැන් මම කරන්න හදන්නේ මෙන්න මේකට තව පොඩ්ඩක් colors add කරනවා. මේක මම කරන්නේ vibrance කියන slide එක පොඩ්ඩක් වැඩි කරනවා. මෙන්න මේ විදිහට තව පොඩ්ඩක් මේකේ colors වැඩි කර ගන්නවා. ඊට පස්සේ දැන් මේක පොඩි picture එක පොඩි flat ගතියක් තියෙන නිසා මේකට පොඩි contrast එකකුත් add කරලා
ඒ වගේම black සුට් ටිකක් විතර අඩු කරලා මෙන්න මේකේ pitch එක පොඩ්ඩක් වැඩි කර ගන්නවා තව ටිකක් කලර්ස් වල. දැන් මට හිතෙනවා පොඩ්ඩක් මේකේ warm පැත්තට වැඩිද කියලා හිතනවා. සමහරට bright and vivid එකේ ගොඩක් වෙලාවට warm පැත්තට වැඩි ටිකක් cold tones තියෙන විදිය තමයි ඔයගොල්ලෝ දැකලා ඇත්තේ. ඒකින්ද අපි ඒකත් පොඩ්ඩක් experiment කරලා බලමු. ආපහු white balance එකට යනවා ගිහිල්ලා පොඩ්ඩක් මේක ගේනවා cold පැත්තට. right. මට හිතෙනවා මෙන්න මේක හොඳයි වගේ. right. yeah. okay. cool. අන්න හරි. දැන් තමයි නියම look එක ආවේ. දැන් බලන්න ඔයගොල්ලන්ට මේ photographs දෙකේ comparison එක බැලුවොත් මේ photograph එකේ තිබ්බ ඩාර්ක් ලුක් එක අයින් වෙලා ඒ වගේම මේකට බ්‍රයිට් ලුක් එකක් ඇඩ්ලා තිනවා. ඒ වගේම ටිකක් සැටියුරේෂන් අඩු ඩල් කලර් ලුක් එක අයින් වෙලා රෝ ෆයිල් එකේ ඉඳලා මේක දැන් ටිකක් විවිඩ් කලර් ලුක් එකකට ඇවිල්ලා තිනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ගොඩක්ම ෆොටෝග්‍රාෆ්ස් වලට මේක ඇප්ලයි කරන්න අමාරුයි. නමුත් සාමාන්‍යයෙන් අවුට්ඩෝර් වලදී ගත්ත එහෙම නැත්නම් ගොඩක් ග්‍රීන් කලර්, බ්ලූ කලර්, ඔරෙන්ජ් කලර් වගේ තියෙන ෆොටෝග්‍රාෆ්ස් වලට මේ ලුක් එක ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේකත් ඔයගොල්ලෝ වෙලාවක කරලා බලන්න. ඉතාමත්ම ඉන්ට්‍රස්ටිං එඩිට් එකක්. මම අද ඔයගොල්ලන්ට කරලා පෙන්නේ bright and vivid කියන ලුක් එක කොහොමද ෆොටෝග්‍රාෆ් එකකට ගන්න කියලා Lightroom පාවිච්චි කරලා ඉතාමත්ම ලේසියෙන්. ඉතින් මම කලින්ම කිව්වාගේ මේක හැම ෆොටෝග්‍රාෆ් එකකටම මේ විදිහටම ඇප්ලයි කරන්න අමාරුයි. හැබැයි වැදගත්ම දේ තමයි මම මොන වගේ changes මේ ෆොටෝග්‍රාෆ් එක එඩිට් කරනකොට ඇප්ලයි කරේ කියන එක ටිකක් අවබෝධයෙන් බලාගෙන ඉන්න එක. ඒ කියන්නේ මොන වගේ exposure එකක්ද ඇප්ලයි කරේ, ඊට පස්සේ මොන වගේ hue saturation levels මොනවද මම මේකට ඇප්ලයි කරේ, ඊට පස්සේ clarity කොහොමද වෙනස් කරේ, white balance කොහොමද වෙනස් කරේ, මේ වගේ දේවල් වලින් තමයි මේකේ look එක ඇත්තටම එන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් කටපාඩම් කරගෙන කරන්න එපා. පුළුවන් නම් මේ වගේ ෆොටෝග්‍රාෆ්ස් කීපයක් ඕගොල්ලන්ගේ Lightroom එකට import කරගෙන ඒ ෆොටෝග්‍රාෆ්ස් වලට මේ changes apply කර කර බලන්න. ඉතින් සමහරවිට මේ changes apply කරගෙන යනකොට ඕගොල්ලන්ට අලුත්ම style එකක් හොයාගන්නත් පුළුවන් වෙයි. එhmenan happy photography.